හිතලා බලන්න ලෝකයේ තියෙන හැම දෙයක්ම බලය, ධනය, රාජ්‍ය මේ ඔක්කොම තියෙන රජ කෙනෙක්. හැබැයි යාට එක දෙයක් නෑ. ඒ තමයි හිතේ සැනසීම. ඉතින් මේ රජතුමා හොයන්න පටන් ගන්නවා මේ පැවිදි ජීවිතයේ තියෙන නියම වටිනාකම මොකක්ද? මේ ජීවිතේදීම අතටම ලැබෙන ඵලය මොකක්ද කියලා. හොඳයි එනම් අපි බලමු මේ බලවත් රජතුමාට ලැබුණු ඒ ගැඹුරු පිළිතුර මොකක්ද කියලා. මේ කතාවේ ප්‍රධාන චරිතය තමයි අජාසත් රජතුමා. එතුමා බලයට එන්නේ තමන්ගේම පිය රජතුමාව, ඒ කියන්නේ ධාර්මික පාලකයෙක්ව ඝාතනය කරලා. මේ කරපු දරුණු අපරාධය නිසා එයාගේ හිත ඇතුලෙන් පිච්චෙන්න ගන්නවා. මාලිගාවේ මොන සැප සම්පත් තිබුණත් වැඩක් නැහැ. රැට නිින්ද යන්නේ නැහැ. ඉතින් මේ මානසික පීඩණයෙන් ගැලවෙන්න එයා මග හොය තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් ඔය වැරදකාරී හැඟීම නිසාම අජාසත් රජතුමා තීරණය කරනවා තමන්ගේ කාලේ හිටපු ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රවරුන් හම්බ වෙලා මේකට විසඳුමක් ඉල්ලන්න. එයාට ඕන උනේ දර්ශනාවාද අහන්න නෙවෙයි. තමන්ගේ හිත සංසුන් කරගන්න පුරවෝ ප්‍රායෝගික අතටම අහුවෙන ක්‍රමයක්. හැබැයි බුදුරජාණන් වහන්සේව මුණ ගැහෙන්න කලින් රජතුමා ඒ කාලේ හිටපු හරිම ප්‍රසිද්ධ ආගමික නායකයෝ 6 දෙනෙකු මුණ ගැහෙනවා. ඒත් ඒ කවුරුත් දුන්න උත්තර වලින් රජතුමාගේ හිතේ තියෙන ප්‍රශ්නෙට කිසිම විසඳුමක් ලැබෙන්නේ නැහැ. ඇත්තටම ඒ උත්තර එයාගේ උළුව තවත් අවුල් කළා විතරයි. දැන් බලන්නකො මේ දර්ශන දිහා. රජතුමාගේ ප්‍රශ්නෙට මේව ගැලපෙනවද? එක්කෙනෙක් කියනවා කරන දෙයට හොඳ නරක ප්‍රතිඵල නැහැ. ඒ කියන්නේ අකිරියවාදිය. තමන්ගේම තාත්තව මරපු කෙනෙක්ට ඒකෙන් සැනසීමක් ලැබෙයිද? තව කෙනෙක් කියනවා හැමදේම කලින්ම ලියවිලා ඉවරයි, උත්සාහෙන් වැඩක් නැහැ කියලා. රජතුමාගේ හිතේ තියෙන ගින්දර නිවන්න මේ එකකටවත් බෑ. රජතුමාට කොච්චර කලකිරීමක් දැනෙන්නේ නැත්ද කියනවා නම් එයා තමන්ගේ අත්දැකීම විස්තර කළේ ඔන්න ඔය විදිහක. එයාට ඕන උනේ කෙලින් ප්‍රායෝගික උත්තරයක්. ඒත් ලැබුණේ සම්පූර්ණයෙන්ම අදාළ නැති දාර්ශනික කතා. හරියට අඹ ගෙඩියක් ගැන අහද්දී කොස් ගෙඩියක් ගැන කියනවා වගේ. මේකින් රජතුමාගේ අපේක්ෂා භංගත්වය කොයිතරම්ද කියලා හොඳටම තේරෙනවා. ඔන්න අන්තිමටම තමන්ගේ රාජකීය වෛද්‍යවරයා වුණු ජීවකගේ උපදෙස්පෙට අජාසත් රජතුමා නිස්කලංක අඹවණේක වැඩ හිටපු බුදුරජාණන් වහන්සේව මුණ ගැහෙන්න තීරණය කරනවා. මේ තමයි එයාගේ අවසාන බලාපොරොත්තුව. මෙන්න මේක තමයි මුළු කතාවෙම හදවත. රජතුමා පරලොව ගැනවත් ගැඹුරු දර්ශන ගැනවත් නෙවෙයි අහන්නේ. එයා අහන්නේ වඩුවෙක් පුටුවක් හැදුවම ඒක ඇහැට පේනවා. කුමලෙක් කලයක් හැදුවම ඒක අතට අහු වෙනවා. ඒ වගේ මහාන වුණාම මේ ජීවිතේදීම අතටම ලැබෙන ඇහැට පේන ප්‍රතිඵලය මොකද්ද කියලායි. කොච්චර පැහැදිලි කෙලින් ප්‍රශ්නයක්ද නේද? අනිත් ශාස්ත්‍රවරු වගේ කොස්කස් පෙන්වන්නේ නැතුව බුදුරජාණන් වහන්සේ මේ ප්‍රශ්නෙට උත්තර දෙන්නේ හරියට ඉනිමගක් නගිනවා වගේ. පියවරින් පියවර. උන්වහන්සේ පටන් ගන්නේ හැමෝටම තේරුම් ගන්න පුළුවන් බොහොම ප්‍රායෝගික ලෞකික ප්‍රතිලාභයකින්. ඇත්තටම උන්වහන්සේ පෙන්වන පළවෙනි ඵලය හරිම පුදුම සාගතයි. හිතලා බලන්නකෝ. ඊයේ රජතුමාගේ දාසයෙක් වෙලා හිටපු කෙනෙක් අද පැවිදි වුණොත් මොකද වෙන්නේ? අර රජතුමාම එයාට වඳිනවා, ආරක්ෂාව දෙනවා, බදු ගෙවන්න ඕනේ නැහැ, සමාජ වගකීම් නැහැ. මේකේ තමයි මහානකමේ පළවෙනි ක්ෂණික ඇහැට පේන ප්‍රතිඵලය. බාහිර නිදහස සහ ගෞරවය. හැබැයි බුදුහාමුදුරුවෝ එතනින් නවතින්නේ නැහැ. ඒක පටන් ගැනීමක් විතරයි. හරියට අයිස් පරයක වතුරෙන් උඩ පියන පොඩි කෑල්ල වගේ. ඒ බාහිර නිදහසට වඩා අතිශයින්ම වටිනා ගැඹුරු ප්‍රතිඵලයක් තියෙනවා කියලා උන්වහන්සේ පෙන්වා දෙනවා. ඒ තමයි අභ්‍යන්තර. ඒ කියන්නේ මානසික නිදහස. හරි. එහෙනම් කොහොමද ඇතුළාන්ත නිදහසට යන්නේ? යථාර්ථයේ තියෙන විදියටම දකින්න නම් මුලින්ම යථාර්ථය වහගෙන තියෙන දේවල් අයින් කරන්න ඕනේ. අපේ හිත කියන්නේ දුවිලි බැඳුණු කණ්ණාඩියක් වගේ. ඇත්ත දකින්න නම් මුලින් මේ දුවිලි ටික පිහදාලා ඉන්න ඕනේ. මෙන්න මේ තමයි අපේ හිත කියන කණ්ණාඩිය වහගෙන තියෙන දුවිලි තට්ටු. ඒ කියන්නේ ප්‍රධාන බාධක 5. දවන සුළු ආශාව, විනාශකාරී තරහව, හිත අඩපණ කරන කම්මැලිකම, නොනවතින නොසන්සුන්කම සහ හිතේ තියෙන සැකය. මේවයින් මිදෙනකම් කවදාවත් ඇත්ත පැහැදිලිව දකින්න ලැබෙන්නේ නැහැ. මේ උපමාවල තියෙන ලස්සන බලන්නකෝ. ණයබරකින් මිරිකිලා ඉන්න කෙනෙක් ඒ ණය ගෙවලා දැම්මම දැනෙන සැහැල්ලුව තමයි ආශාවෙන් නිදහස් වුණාම දැනෙන්නේ. බරපතල ලෙඩකින් සුවය ලැබුවම දැනෙන සැනසීම තමයි තරහව නැති වුණාම දැනෙන්නේ. මේ හැම බාධකයකින්ම මිදෙනවා කියන්නේ හිතාගන්න බැරි තරම් ලොකු බරකින් නිදහස් වෙනවා වගේ දෙයක්. ඔන්න ඔය බාධක ටික අයින් වුණාට පස්සේ අර දූලි පිහ දැම්මට පස්සේ මනසට පුළුවන් වෙලවා හරිම ගැඹුරු ප්‍රීතිමත් ඒකාග්‍රතාවයකට එමත් නැත්නම් ධානයකට ඇතුල් වෙන්න. මේක තමයි සැබෑ ප්‍රඥාව ලබා ගන්න තියෙන අතිවාරම.
දැන් හිත පිරිසිදුයි, සමාධිමත්. දැන් තමයි නියම වැඩේට බහින්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ යථාර්ථයේ ස්වභාවය ගැන ගැඹුරු අවබෝධයක්, විදර්ශනා ඥානයක් ඇති කරගන්න. ඉතින් මේ ඉනිමගේ උඩම පඩිය උත්තරීතරම ඵලයි තමයි ආසවක්ඛය ඥානය. මේක తాවකාලික සැනසීමක් නෙවෙයි. මේක දුකට හේතු වෙන ගැඹුරම කෙලෙස් මුලින්ම උගුල්ලලා දාන එක. කාමාසව, භවආසව සහ අවිද්‍යා ආසව කියන මේ දේවල් සම්පූර්ණයෙන්ම විනාශ කරන එක. මේ ලස්සන උපමාව හිතින්ම වාගන්න කන්දක් උඩ තියෙන හෙලවෙන්නේ නැති පිරිසුදු වතුර තියෙන පොකුලක්. වතුර කොච්චර පැහැදිලිද කියනවන පතුලේ තියෙන පුංචි බොරළු කැටිය, සිප්පි කටුව, එහෙ මෙහි පීනන මාළු මේ හැන්දදීම තියෙන විදිහටම කිසිම විකෘතියක් නැතුව පේනවා. යථාර්ථය දකින්නෙත් අන්න ඒ වගේ පැහැදිලි බවකින්. ඉතින් බුදුහාමුදුරුවෝ දේශනාව අවසන් කරන්නේ රජතුමාගේ මුල් ප්‍රශ්නයටම කෙලින්ම උත්තරයක් දීලා මෙන්න මේක තමයි මහානකමේ උසස්ම සහ මේ ජීවිතේදීම ලබන ඵලය. මීට වඩා උසස් දෙයක් නෑ කියලා. හරි. රජුරවන්ට උත්තරේ හම්බුණා. කතාව ඉවරයි වගේ නේද? නෑ. කතාවේ සංවේදීම කොටස හිත කම්පා කරන අවසානයේ තියෙන්නේ දැන්. මේ පැහැදිලි ප්‍රායෝගික පිළිතුර අහලා අජාසත් රජුගේ හිතට දැනෙන්නේ නැති සැනසීම හිතා ගන්න පුළුවන්ද? මෙච්චරකල් හොයපු දේ යාට හම්බ වුණා. ඉතින් එයා තෙරුවන් සරණ ගිහින් අවසානයේදී සැනසුණු හිතකින් මාලිගාවට පිටත් වෙලා ගියා. එතකොට රජතුමා හොයපු ඒ නියම සාමය, ඒ කියන්නේ නිර්වාණය එයාට ලැබුණද? ප්‍රශ්නේ එතනින් ඉවර වුණාද? ඇත්තටම කතාවේ තියෙන ඊට වඩා ගැඹුරු යමක්. රජතුමා පිට වෙලා ගියාට පස්සේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට මේ දේව දාලා. මේක තමයි කතාවේ කූට ප්‍රාප්තිය. ඒ කියන්නේ රජතුමාගේ හිත ඒ මොහොතේ කොයිතරම් පිරිසුදු වෙලා තිබුණද කියනවනම් එයා අර දරුණු අපරාධය කරලා නොතිබුණා නම් එතනම ඒ ආසනයෙම ඉඳගෙන සෝවාන් ඵලයටපත් වෙන්නට තිබුණා. ඒත් එයාගේ අතීත කර්මය ඒකට හරස් වුණා. මේකින් මේ තත්ත්වය පැහැදිලිවම පේනවා. බලන්න එයාට තිබුණු පොටෙන්ෂල් එක පූර්ණයි. ඒත් ඇත්තටම උනේ මොකද්ද? කර්මය ඒ පාර වහලා දැම්මා. හැබැයි සම්පූර්ණයෙන්ම බලාපොරොත්තු නැති උනේ නෑ. ඒ ධර්මයේ ඇසීම නිසා අනාගතයේදී එයාට බින්නෙන්න තිබුණු දුක් අඩු වුණු බවත් සඳහන් වෙනවා. ඉතින් මේ කතාව අපි හැමෝගෙම හිතවලට ප්‍රශ්නයක් ඉතුරු කරනවා. අතීතයේ කරපු දේවල් වර්තමානයේ ආධ්‍යාත්මික ගමනට කොයිතරම් දුරට බලපානවද? අතීතයේ බර කොයිතරම් තිබුණත් වෙනස් වීමකට අලුත් පටන් ගන්නමකට අවස්ථාවක් තියෙනවද? මේ ගැන හිතන්න. මේ පුරාණ කතාව අදටත් අපිට මඟ පෙන්වනවා.